හරි ඔන්න ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මේ වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ Xiaomi fansලා ගොඩක් දෙනා බලගෙන හිටිය දෙයක්. ඒ කියන්නේ Redmi Note 9 Pro phone එක launch වුණා ඊයේ. ඒ හරියටම දවල් 12ට මේ event එක තිබ්බේ ඉන්දියාවේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ phone එකේ තියෙන පහසුකම්, මේ වගේ මේකේ කැමරාව, මේකේ බැටරිය මොකද මේ වගේම මේකේ ඩිස්ප්ලේ එකට මොන වගේ ඩිස්ප්ලේ එකක්ද ඇවිල්ලා තියෙන්නේ, මෙන්න මේ වගේ මේ ෆෝන් එක ගැන හැම විස්තරයක්ම අද වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් වැඩි කතා කරන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් 2020 අවුරුද්දේ අලුත් ෆෝන් එකක් ගන්න හිතාගෙන හිටියා නම් ඔයාලට Redmi Note 9 Pro Max ගැනත් හිතලා බලන්න පුළුවන්. මොකද මේක ගොඩක් ලස්සන කලර්ස් තුනකින් ඒ වගේම තවත් අලුත් පහසුකම් වැඩි දියුණු කරපු පහසුකම් එක්ක මේ ෆෝන් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මුලින්ම මේකේ කලර්ස් ගැන අපි කතා කරමු. මේකේ කලර්ස් තුනකින් බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක. මුලින්ම අපි මෙන්න මේ කලර් එක, ඒ කියන්නේ Interstellar Black කියන කළු පාටට වුරු පාට ගැන තමයි මෙන්න මේ විදිහට කතා කරන්නේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් glacier white කියලා කලර් එකක්. ඊටත් පස්සේ මෙන්න මේ ලස්සන aurora blue කියන කලර් එක බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරනවා නම් ඉතින් මේ Redmi Note 9 Pro Max එකට එන්නේ කැමරා 4ක quad camera setup එකක්. හරි, මේකදී අපිට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ megapixel 64ක wide angle lens එකක්. ඒ වගේම මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක්. ඒ වගේම මෙගාපික්සල් 5ක මැක්‍රෝ ලෙන්ස් එකක් තියෙනවා මේ සැරේ. ඉතින් මේ මැක්‍රෝ ලෙන්ස් එක පොඩ්ඩක් වැඩි දියුණු කරලා තියෙනවා Note 8 Pro එකට වඩා වැඩි කරලා තියෙනවා. ඉතින් අපිට Note 8 Pro එකේ බලා ගන්න පුළුවන් මේ මෙගාපික්සල් 2ක මැක්‍රෝ ලෙන්ස් එකක්. ඉතින් මේකෙදී මෙගාපික්සල් 5ක් දක්වා එක වැඩි කරලා තියෙනවා. ඒ වගේම අපිට මෙගාපික්සල් 2ක ඩෙප්ත් සෙන්සර් එකකුත් බලා ගන්න පුළුවන්. අපි මේකේ වීඩියෝ ගැන කතා කරොත් මෙගාපික්සල් 64 මේන් කැමරා එකෙන් අපිට 4K වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම 1080p ඒ වගේම 720p වගේ අනිත් මේ රිසොලූෂන් වලිමුත් රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම ගයිරොස්කෝප් සෙන්සර් එක තියෙන හින්දා ඉලෙක්ට්‍රොනික ඉමේජ් ස්ටැබිලයිසේෂන් පහසුකමක් මේ කැමරාවට ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට vlog කරනවා නම්, ගොඩක් හෙලවෙන වීඩියෝ කරනවා නම් මේ හෙලවීම අවම කරන්න මෙන්න මේ තාක්ෂණය පාවිච්චි කරන්න පුළුවන්. හරි, අපි සෙල්ෆි කැමරා දිහාට හැරුණොත් එහෙම මේකේ සෙල්ෆි කැමරාව ගොඩක් වැඩි දියුණු කරලා තිනවා. මෙගාපික්සල් 32ක සෙල්ෆි කැමරාව තමයි අපිට මේ Redmi Note 9 Pro Max ෆෝන් එකත් එක්ක ලැබෙන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ quality videos ඒ වගේම photos ගන්න ඔයාලට පුළුවන් වෙයි. ඉතින් අපිට Note 8 Pro එකේ බැලුවොත් මෙගාපික්සල් 32ක කැමරාව බලා ගන්න පුළුවන්. උන්නේ මෙගාපික්සල් 16ක කැමරාවත් බලා ගන්න පුළුවන් නේ. ඉතින් මේක දෙගුණයකින් විතර වැඩි කරලා තිනවා Redmi Note 9 Pro Max එකේදී. ඒකත් හොඳ ඉදිරි පිම්මක් කියලා කියන්න පුළුවන් Redmi phone series එකේ. ඉතින් අපිට මේ කැමරාවෙත් 1080p 30fps දක්වා වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. සවුන්ඩ් ගැන කතා කරොත් එහෙම අපිට ලවුඩ් ස්පීකර් එකක් තියෙනවා. මේකේ ගොඩක් හොඳ ක්වොලිටි සවුන්ඩ් මේකෙන් අවුට්පුට් එක ගන්න පුළුවන් කියලා තමයි මේ ඉවෙන්ට් එකේදී ගොඩක් කතා වුණේ. ඒ වගේම තමයි 3.5mm ජැක් එක මේකේදී අමතක කරලා නැහැ මේ Redmi සමාගම. ඉතින් 3.5mm හෙඩ්ෆෝන් ජැක් එකකින් ඔයාලට ගොඩක් හොඳ හෙඩ්ෆෝන් එකක් ප්ලග් කරලා ගොඩක් හොඳ ක්වොලිටි ඔඩියෝ අවුට්පුට් එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් මේකේ fingerprint sensor එක ගැන කතා කරොත් මේකේ side mount කරලා තමයි fingerprint sensor එක එන්නේ. ඒ කියන්නේ ඔයාගේ power button එක වගේම side එකෙන් තමයි මේ fingerprint sensor එක ඇත්තෙන්නේ. ඉතින් event එකේදී ගොඩක් වෙලා කතා කරා මෙන්න මේ fingerprint sensor එක ගැන. මොකද under display fingerprint sensor එකට වඩා physical fingerprint sensor එක ගොඩක් speed කියලා කිව්වා මේගොල්ලෝ. ඒ වගේම මෙන්න මේ side mounted fingerprint එකත් මේ physical, ඒ කියන්නේ අපේ Redmi 8 Note 8 එකේ Redmi Note 8 Pro එකේ වගේ තිබ්බා වගේ back side එකේ තියෙන fingerprint එකට වගේම speed එක
මේ side mounted fingerprint එකේ තියෙනවා කියලා තමයි මේගොල්ලෝ කිව්වේ. ඉතින් මේකත් ගොඩක් අලුත් තාක්ෂණයක් මේ side mounted fingerprint කියන එක. ඉතින් මේකෙන් ඔයාලට ගොඩක් පහසුවෙන් ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන්. ගොඩක් අලුත්ම තාක්ෂණයක් වෙන USB Type C connector එකක් මේකට හම්බ වෙනවා. ඒ වගේම FM radio recording ඒ වගේම අනිවාර්යයෙන්ම මතක කරගන්න ඕන මේ හැම Redmi ෆෝන් එකකම තියෙන IR blaster එක මේ ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ ෆෝන් එකේ RAM එක ගැන කතා කරොත් අපිට 6GB RAM එකත් එක්ක 64GB internal storage එකත් එක්ක මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට 8GB RAM එකත් එක්ක 128GB දක්වා storage එක වැඩි කරලා 4GB එක 6GB RAM එකක් තියෙන ෆෝන් එකකුත් ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙයි. හැබැයි ලංකාවේදී මේකෙන් මොන version එක මිලදී ගන්න පුළුවන් වේද කියලා අපිට හරියට කියන්න බෑ. ඒ වගේම මේ ෆෝන් එක launch කරන්නේ 2020 මාර්තු 25න් පස්සේ. කියන්නේ තව ගොඩක් කල් දිනවා මේක ලංකාවට අනිවාර්යයෙන් එනවා මේක launch වෙච්ච ගමන්ම. ඉතින් ඔයා අලුතෙන් ෆෝන් එකක් ගන්න හිතාගෙන ඉන්නවා 2020 අවුරුද්දේ මේ ෆෝන් එක ගැන හිතලා බලන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරන්න බැරි වුණා. ඉතින් අපි කතා කරමු මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. මේකට එන්නේ IPS LCD capacitive display එකක්. ඒ වගේම මේකේ size එක අඟල් 6.67ක් වෙනවා. ඒ වගේම 1080x2400ක pixel resolution එකක් මේකේ තියෙනවා. ඒ වගේම Gorilla Glass 5 ආරක්ෂාව ලබා දීලා දෙනවා. ඉතින් ඔයා දන්න ගොඩක් ෆෝන් වල Redmi ෆෝන් වල මේ Gorilla Glass එකෙන් ප්‍රොටෙක්ට් කරලා තමයි තියෙන්නේ මේක. ඒ කියන්නේ ෆෝන් එකේ back side එක වගේම display එකත් මේ Gorilla Glass වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. හින්දා ඔයාලට ගොඩක් හොඳ ආරක්ෂාව ලැබෙනවා ඔයාගේ ෆෝන් එකට. ඉතින් මේකේ OS එක ගැන කතා කරොත් Android 10 ඒ වගේම MIUI 11 එක තමයි මේ ෆෝන් එකට ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ chipset එක ගැන කතා කරොත් Qualcomm Snapdragon 720G කියන නැනෝමීටර 8ක ගොඩක් බලවත් chipset එකක් තමයි ඔයාලට මේ ෆෝන් එකත් එක්ක හම්බ වෙන්නේ. හරි මේකේ අපි CPU එක ගැන කතා කරොත් octa-core CPU එකක් තමයි ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ගැන කතා කරොත් Adreno 618 කියන GPU එක තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම වෙන හැම ෆෝන් එකකම වගේ micro SD card slot එකක් තියෙනවා. ඒ වගේම FM radio වගේ අමතර පාසුකම් ඔක්කොම තියෙනවා. ඒ වගේම මේක dual SIM පාසුකම් තියෙනවා කියලා තමයි Xiaomi ආයතනය සඳහන් කරේ. ඒ හින්දා වට කිසිම ප්‍රශ්න නැතුව SIM දෙකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම Bluetooth ගැන කතා කරොත් Bluetooth 5.0 කියන අලුත්ම තාක්ෂණය තමයි මේකේ භාවිතා වෙන්නේ. ඉතින් ඔයා 2020 අලුත් ෆෝන් එකක් ගන්න හිතාගෙන හිටියනම් මේ ෆෝන් එක ගැන හිතලා බලන්න පුළුවන්. ඉතින් මේකේ තවත් අමතර වටිනාකමක් තියෙන පාසුකම තමයි මේකේ බැටරිය. ඉතින් මේකේ බැටරිය මිලියම් hour 5020ක ගොඩක් ලොකු බැටරියක්. හැබැයි ඔයාට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක එච්චර ගණ ගමන් නැති වුණත් මේගොල්ලෝ මේකට උත්සාහ කරලා තියෙනවා මේ තරම් බලවත් බැටරියක් ලබා දෙන්න. ඉතින් මේකෙන් ඔයාලට ගොඩක් දවස් මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් වෙයි අමතරව charge කරන්නේ නැතුව. ඉතින් අපි මේ ගැන ඉස්සරහට බලමු රිවිව් එකකදී ඉස්සරහට කතා කරන්න. එහෙනම් අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. ඔයා මොකද හිතන්නේ මේ ෆෝන් එක ගැන? මේ හැමදේම අපි පහලින් කමෙන්ට් කරමු. මේ වගේම මේ වගේ වීඩියෝස් මිස් නොකර බලන්න අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න රතු පාට subscribe කියන බටන් එක ඔබලා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගේ යාළුවන්ට වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න Facebook, Viber, WhatsApp මේ හැම එකෙම. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.